අලුතේ එක සෙබඩකට බිත්තරයක් දැම්මා කිනිහිරි පොහොට්ටුව වගේ රත්තරම් පාටයි. රත්තරම් පාට මේ මොනර පැටියෙක් එළියට ආවා. රත්තරම් පාටයි. ඊට පස්සේ මෙයා මොනර පිරිසත් එක්ක දැන් ඉන්නවා මේ මොනරා. මේ රිය සකක් වගේ විශාලයි. විශාල මොනරෙක්. ඊට මේ මොනරා දවසක් වතුර බොන්න යද්දී වතුරෙන් දැක්ක තමන්ගේ ශරීරය රත්තරම් පාටයි. ඒකට අනිත් මොනරුන්ට වැඩිය වෙනස් නිසා මේ මොනරා කල්පනා කළා මට අනතුරක් වෙන්න පුළුවන් කියලා කන්දෙන් කන්දට හිමාලයේ ගිහිල්ලා කාටවත් කිට්ටු වෙන්න බැරි තැනක මොනරා වාසය කළා. ඒ මොනරා උදේ පාන්දරම කන්ද මුදුනට එනවා ගල් පර්වතයේ මුදුනට. ඇවිල්ලා ගාථාවක් කියනවා. කොහොමද ගාථාවක් කියන්නේ? උදේත යං චක්කුමා ඒක රාජා හරිස්ස වන්නෝ පටවිප්ප භාසෝ තන්තන් නමස්සාමි හරිස්ස වන්නම් පටවිප්ප භාසං තයජ්ජ ගුත්තා විහෙරේමු දිවසං කියනවා මේ හිරු උදාවන විට ඇස් ඇති එකම රජු ලෙස පතුරු ආරං වං රැස මහ පොළොව බබළුවන්නේ මහ පොළොව බබළුවන හිරු මණ්ඩල නුඹ වඳින්නෙමි මම නුඹ විසින් සුරකින්න අපි මෙදවස වසමු සුවසේ. ඒක තමයි ඒකේ ගාථාවේ අර්ථය. උඹ අද උදා වෙච්ච නිසා තමයි අපිට අද සුවසේ ඉන්න පුළුවන් වෙන්නේ. උඹට මං වඳිනවා කියලා ඉරට වඳිනවා. වැඳලා මෙන්න මෙහෙම ආරක්ෂාවක් කරගන්නවා. මොකක්ද මේ ආරක්ෂාව? සම්මා සම්බුද්ධත්වයට පත් වුණ මුනිවරුන් හට වන්දනා වේවා. යේ බ්‍රාහ්මනා වේදගු සබ්බ ධම්මේ තේ මේ නමෝ. ඒ ඇත්තන්ට මාගේ নমස්කාරය වේවා. තේජ මම් පාලයන්තු. ඒ උතුම් සම්බුදුවරු මගේ දිවිසුරකිත්වා. බුදුරජාණන් වහන්සේට වැඳලා ඒ වන්දනාවේ ආනුභාවයෙන් ඒ සම්බුදුවරු මාව සුරකිත්වා. සතර මඟඵල නුවණට මාගේ වැඳුම වේවා. උතුම් රහතුන් හට මාගේ වැඳුම වේවා. ඒ රහත් ඵලයට මාගේ වැඳුම වේවා. ඒ වන්දනාවේ ආනුභාවයෙන් ජීවිතේ සුරකින්ට කියලා සෙත් පතා ගන්නවා. ඒ ගාථාවේ අර්ථය ඒකයි. ඊට පස්සේ මේ විදිහට වැඳලා තමයි ගොදුරු හොයාගෙන යන්නේ. ඉමන්සෝ පරිත්තං කତ୍වා මෝරෝ චරති ඒසනම්. ඊට පස්සේ මොකද කරන්නේ? කවමදාකවත් ඇඟට ගහක කොලයක්වත් වැටෙන්නේ නැහැ මොනරගේ ඇඟට. දැන් ඊට පස්සේ ඔන්න දැන් හවස එනවා. හවස ඇවිල්ලා ඉර දැන් බැහැගෙන යනවා. බැහැගෙන යන ඉරට වඳිනවා. කොහොමද වඳින්නේ? අපේත යං චක්කුමා ඒක රාජා හරිස්ස වන්නෝ පටවිප්ප බාසෝ තන්තන් නමස්සාමි හරිස්ස වන්නම් පටවිප්ප බාසං තයජ්ජ ගුත්තා විහෙරේමු රත්තින් කියනවා පතුරු ආරන් වන් රැස බබළුවා මේ පොළොවද ඇස් ඇති එකම රජු ලෙස හිරු මණ්ඩල බැස යන විට මහ පොළොව බබළුවන හිරු මණ්ඩල නුඹ වඳින්නෙමි මම නුඹ විසින් සුරකින්න අපි මෙරයද වසමු සුවසේ. මේ විදිහට පිරිත් කරලා තමයි මෙයා වාසය කරන්නේ. මේ විදිහට මේ ගාථා කියමින් මොනරා අවුරුදු 700ක් හිටියා කියනවා. ඒ 700 මොනරාට බයක් ඇති ගැනීමක් ලොමු දැහ ගැනීමක් කවදාවත් ඇති වෙලා නැහැ මේ ගාථාවේ බලයට. බරණැස් නුවර රජුරුවන්ගේ බිසෝනාංශ හීනෙන් දැක්කා රත්තරම් මොනරෙක්ගෙන් බණ අහනවා. මේ කේමා කියන බිසව මේ බිසෝ කල්පනා කළා මේක මම රජ්ජුරුවන්ට කිව්වොත් එහෙම රජ්ජුරුවක පිළිගන්නේ නැහැ. දොළ දුකක් කියලා කියන්න ඕන කියලා රජ්ජුරුවන්ට කිව්වා රජතුමනි මට දොළ දුකක් උපන්නා. ඊට පස්සේ කිව්වා මොකද්ද? රත්තරම් මොනරෙක්ගෙන් බණ අහන්න ඕන කිව්වා. ඊට පස්සේ මේ බමුණෝ පුරෝහිතයෝ ගෙන්නලා ඊට පස්සේ කිව්වා රත්තරම් මොනරු ඉන්න පුළුවන්. රත්තරම් පාට මාළුවොත් ඉන්නවනේ. රත්තරම් පාට මිනිස්සුත් ඉන්නවනේ. ඒ නිසා වෙන්න පුළුවන්. වැද්දෝ ගෙන්නුවා. එක වැද්දෙක් කිව්වා මම නම් දැකලා නැහැ. මගේ තාත්තා කිව්වා හිමාල පර්වතයේ එක ස්වර්ණ මොනරෙක් ඉන්නවා කියලා. ඊට පස්සේ යාට ධනෙ දීලා උඹ හොයාගෙන ඵලයන් කියලා යවුවා. ගිහිල්ලා අල්ලන්න බැලුවා කිසිම මල පුඩුවක් වදින්නේ නැහැ. මේ තියෙනවා එතෙන් එයාට වදින්නේ නැහැ. කකුල මේකේ උඩ තියෙනවා මේ පටලැවෙන්නේ නැහැ. තියෙන ඊතල්ලේ වෙන අත්තකට වදින්නේ. අහුවෙන්නෙම නැහැ. මේක පුදුම එකක්. මේ ගාථාව පුදුම එකක්. කිසිම දෙයක් වදින්නේ නැහැ. අල්ලන්න හදනවා අල්ලන්නම බෑ අර ගාථාව නිසා. මේක පුදුම වැඩක්. ඊට පස්සේ දැන් මොකද කරන්නේ? මෙයා බැලුවා මොකද කියලා. හොඳට බැලුවා. හොරෙන් ගිල බැලුවා. තනියෙන් ඉන්නේ. එතකොට මෙයා හිතුවා එහෙනම් මෙයා බඹසර රකින්නවා.
ස්ත්‍රී ඇසුරෙන් ස්ත්‍රී සේවනයෙන් වැළකී ඉන්නවා ඊ බලය වෙන්න ඕන. කියලා උදේ බැලුවා උදේට බලනකොට කන්ද මුදුනට ගිහලා අර ගාතාව කියනවා. හවසටක් ගාතාවක් කියනවා. ඒතර මෙයන් කාරණා දෙකක් දැක්කා. ඒ තමයි බඹසර රැකීමත් මේ ගාතාව කීමත් කියන එක නිසා තමයි මෙයාව අල්ලගන්න බැරි කියලා හිතුවා. හිතලා හිටපන් උඹට දෙන්නම් වැඩේ කියලා කොහොමද? දැන් මේ බලන්න මේ මොනරාව චෙක් කළානේ. අවුරුදු 700කට පස්සේ ඊට පස්සේ හිටපන් දෙන්නම් උඹට වැඩේ කියලා ඇල්ලුවා මොනරියක් ගිහිල්ලා. ඒකල පුරුදු කළා අසුරු ගහනකොට මෙහෙම අසුරු ගහනකොට කෑ ගහන විදිහට. එතකල් කෑ ගහන්නේ අසුරු ගහපොන් තමයි කෑ ගහන්නේ සෙබඩ. අප්පුඩි ගහපොන් නටනවා. මේ විදිහට පුහුණු කළා මේකේ අරන් ගියා. සෙබඩ අරන් ගිහලා අර කන්දේ ඉඳලා හවස් කාලේ වෙලා උදේ කන්දේ නගින්න කලින් කන්දට නැගලා ගාතාව කියන්න කලින් අසුරු ගෙවුවා. ගහපු ගමන් සෙබඩ කෑ ගැහුවා. අවුරුදු 700ක් ඇති වෙච්ච නැති රාගය අලු යට තිබ්බ ගිනි පුපුරක් වගේ මතුවුණා. ගැහුවා අප්පුඩියා මේකේ නටන්න ගත්තා. සොකරි වගේ. ඊට පස්සේ බෝසත් මොනරට අමතකුණා ගාතාව. දැන් මොකද උනේ? අර මෙහි ඇතුලෙන් ආපු ගින්න දරා ගන්න බෑ මොනරට. වේගෙන් ආවා. හරියටම වැද්දා ඒ ඇවිල්ලා තියෙන තැනටම තොණ්ඩුව මේ හැදුවා. අර සෙබඩ ළඟට යන්න කලින් කකුලේ මේ පැටලුණා. ඒ නිසා දැන් මේ බලන්න මොනරා එක දවසයි පිරිත කියන්න බැරි වුණේ අහුණා. ඊට පස්සේ රජ්ජුරුව ළඟට ගෙනිච්චා. රජ්ජුරුව කිව්වා අද නම් හරි. ඊට පස්සේ මේ මොනරා කියනවා ඇයි මාව ඇල්ලුවේ? උඹගේ මස් කෑවොත් අජරාමරණ වෙනවා. මගේ මස් කෑවොත් අජරාමරණ වෙනවා නම් එහෙනම් මං දැන් මැරෙන්නම්. කොහා මැරියනින් කිව්වා. ඊට පස්සේ කිව්වා රජතුමනි මම මැරෙනවා නම් මගේ මස් කන එක කොහොමද නොමැරී ඉන්නේ? කිව්ව නෑ එහෙම වෙන්න පුළුවන් උඹ රත්තරම් පාටයි. ඒ නිසා උඹ වාගේ මොනරෙක්ගේ මස් කෑවොත් ජීවත් වෙන්න පුළුවන්. ඊට පස්සේ මොනරා කිව්වා රජතුමනි මං රත්තරම් පාට උනේ මං ඔබගේ සත්මුතු පරම්පරාවෙනුත් ඈත මම සක්විති රජ කෙනෙක් වෙලා හිටියා. එතකොට ඒ සක්විති රජුරුවන්ගේ වෙලා ඉද්දී මම පන්සිල් රැක්කා මිනිස්සු පන්සිල් වල පිහිටෙව්වා. ඒ පින් බලයෙන් මම තව්තිසා දිව්‍ය ලෝකේ උපන්නා. ඒ පින ඉවර වෙනකොටම සසරේ කර්මයක් ඉස්මතු වෙලා මම මොනර යෝනිය උපන්නා. පන්සිල් රැකපු පිනට රත්තරම් පාටයි කිව්වා. මේක කර්ම විපාකයක් කිව්වා. ඊට පස්සේ උඹ කියන එක කොහොමද පිළිගන්නේ? කිව්වා පිළිගන්නවන්න ක්‍රමයක් තියෙනවා කිව්වා. පිළිගන්න. ඒ මොනරා කිව්වා මම ඒ කාලේ සක්විති රජ වෙලා ඉඳිද්දී අහසෙන් ගිය රත්තරන් මේ යානාව මේ ඔබගේ මාලිගාව ඉස්සරහ පොකුණේ ඇතුලේ තියෙනකො දැන් බලන්න කිව්වා. ඇත්තටම පොකුණ ඇතුළට ගිහිල්ලා බලනකොට යානාව තියෙනවා. ගොඩට ගත්තා. ඊට පස්සේ මොකද උනේ? දැන් ඔන්න රජුරෝ පිළිගත්තා. පිළි අරන් මේ බෝසත් මොනරගෙන් බණ ඇහුවා. බණ අහලා පැහැදුනා මොනරත් ඇරියා. ප්‍රාණඝාතයෙන් වැළකොල්ලා. බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් භික්ෂුව බලන්න කිව්වා. ඉස්සරත් මහා පුරුෂයෝ පවා මේ ස්ත්‍රී හඬට යට වෙලා ගියේ. ඒ නිසා ස්ත්‍රිය කියන එක මේ මහානකමට කණ්ඨකයක්, කටුවක්, බාධාවක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඉතින් කිව්වා එදා ඒ බෝසත් මොනරා වෙලා හිටියේ භාග්‍යවතුන් වහන්සේ. මේ දේශනාව කියලා චතුරාර්ය සත්‍ය විස්තර කරනකොට අර කෙල්ලෙක් ගැන හිතා හිටපු හාමුදුරුවෝ අරහත්ත්වයටපත් වුණා. පින්වත්නි කෙල්ලෙක් ගැන හිතා ඉන්න කෙනෙකුට ජාතක කතාවක් කිව්වට පස්සේ අරහත්ත්වයටපත් වෙනවා කියන එකක් අපිට අද හිතා ගන්න බෑනේ. ඒ කාලේ උනේ බුදුරජාණන් වහන්සේ පරම පාරිශුද්ධ බඹසර. බුදුරජාණන් වහන්සේගේ ධර්ම ශක්තිය ඒ වචන කියනකොට ඇඟ සීතල වෙලා යනවා. කන් සොලවන්න නැතුව යනවා. ඇහි පිල්ලම් ගහන්න ලෝභයි. බුදු සමිඳු දැක ගන්නට නෙතට ඉඩ මදි වුණා. ඇහැ මදි බුදුරජාණන් වහන්සේ දකින්ද. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ පුංචි දහං කාරණාවක් කියද්දී රාග ගින්න හරියට ගින්දරට දවසක් තිස්සේ රත් වුණ යකබලකට වැටෙන වතුර බින්දුවක් වගේ